ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායම මේ සැරේ T20 World Cup එකට ඇමරිකාවේ සංචාරය කරන අතරේ මුල් වටේම එක මැච් එකක් ප්ලේ කරන්න තිබුණානේ ෆ්ලොරිඩා වල. ෆ්ලොරිඩා කියන්නේ සංචාරක පාරාදීසයක්. ඉතින් මේ ෆ්ලොරිඩා මොන වගේ තැනක්ද කියලා පොඩි අවබෝධයක් ගත්තොත් ඉදිරියට ෆ්ලොරිඩා වල තියෙන මැචස් එන්ජොයි කරන්න උදව්වක් වෙයි කියලා අපි හිතුවා. ඒ නිසා අද බලමු ෆ්ලොරිඩා කියන්නේ මොන වගේ තැනක්ද කියලා. මූලිකවම ෆ්ලොරිඩා කියලා කියන්නේ අර මහද්වීපයට අයිතිව තියෙන ඇමරිකා එක්සත් ජනපදයේ කියන කොටසේ තියෙන ප්‍රාන්ත 50න් එකක්. එතකොට අපි සරලව ඇමරිකාව කියලා කියන්නේ ඇමරිකා එක්සත් ජනපදයේ කියන රටටනේ. එතකොට ඔහොම එක්සත් වෙලා ඉන්න ජනපද ටිකෙන් එකක් තමයි ෆ්ලොරිඩා කියන්නේ. ඇත්තටම ප්‍රාන්තයක්. ඒක ඉතින් වෙනම රටක් වගේ තමයි ඇත්තටම. එතකොට මේ ෆ්ලොරිඩා කියන ප්‍රාන්තය තියෙන්නේ ඇමරිකාවේ නැගෙනහිර පැත්තේ. ඇට්ලාන්ටික් සාගරයට මූණ පාලා. ප්‍රධාන වශයෙන් ඒක අර්ධද්වීපයක්. ප්‍රමාණයෙන් ගත්තොත් ලංකාව වගේ 3 ගුණයක් විතර ඇති. හැබැයි ජනගහනය ලංකාවේ ජනගහනයට හුඟක්ම සමානයි. මිලියන 22.2ක් තමයි ඉන්නේ. එතකොට මේ ෆ්ලොරිඩා කියන භූමිය ගත්තොත් හරිම තැනිතලා ප්‍රදේශයක්. කඳු කියලා දෙයක් ඇත්තෙම නැහැ. ටිකක් හරි උස් බිම් තියෙන්නේ උතුරු පැත්තට වෙන්න. අනිත් හරිය හොඳටම ෆ්ලැට් භූමියක්. එතකොට අර ලොකු භූමි ප්‍රමාණයක ලංකාවේ වගේ ජනගහනයක් නිසා ඉන්නේ සෑහෙන ප්‍රමාණයක් තියෙනවා මිනිස්සු පදිංචි වෙලා නැති ප්‍රදේශ. ඒවා ඉතින් වනාන්තර, වගුරු බිම්, වගා බිම්, තව වෙනත් ස්වාභාවික පරිසර පද්ධති, ඒ වගේම ජලාශ. ජලාශ මහා ගොඩක් තියෙනවා. ඒ කියන්නේ සමහර ඒවා ස්වාභාවික විල් වගේ ඒවා, තව සමහර ඒවා මිනිස්සු හදපු ඒවා. හරිම ගොඩක් ජලාශ තියෙන තැනක්. දැන් එතකොට ලංකාව ප්ලේ කරන ක්‍රිකට් මැච් එක කොහෙද තියෙන්නේ? ඒක තියෙන්න තිබුණේ ෆ්ලොරිඩා වල දකුණේ තියෙන නගරයක. ලෝඩර් හිල් කියලා නගරයක්. දැන් ලංකාවේ ගොඩ දෙනෙක් දන්නවනේ මයාමි කියලා නගරයක්. සමහරු කියන්නේ මියාමි කියලා. ඇමරිකාව ඇතුළේ වුණත් ෆ්ලොරිඩා වල ප්‍රසිද්ධම නගරය මයාමි තමයි. මයාමි කියන්නේ සංචාරයට ලෝක ප්‍රසිද්ධ නගරයක්. එතකොට එහේ ඉඳලා හැතැම්ම 30ක් 40ක් දුරින් තමයි ওই ග්‍රවුන්ඩ් එක තියෙන්නේ. එතකොට මයාමි ඔය මැචස් ප්ලේ කරන ලෝඩර් හිල් කියන නගරය ඒවා තියෙන පැති සෑහෙන උණුසුම්. හරියට නිකන් ත්‍රිකුණාමලයේ හම්බන්තොට වගේ තමයි. ඊටත් වැඩි උණුසුම් වෙන අවස්ථාවක් තියෙනවා. එතකොට ඔය මයාමි පැත්තේ කාලගුණය කොහොමද කියන එක නැත්නම් දේශගුණය කොහොමද කියන එක දැනගන්න හොඳම කෙනෙක් නම් මයාමි වල ජීවත් වෙච්ච කෙනෙක් වෙන්න එපා. පොඩි කාලේ ඉඳලම මයාමි වල ජීවත් වෙච්ච කෙනෙක් තමයි වෙන්න මෙයා. මේ ජෙන්සි. එයාගේ ජීවිත කාලයෙන් වැඩි කොටසක් ජීවත් වෙලා තියෙන්නේ මයාමි වල. අපි එයාගෙන් අහලා බලමු මයාමි වල දේශගුණය, කාලගුණය මොන වගේද කියලා. So people from Sri Lanka, when they come there, they say, okay, this is like Sri Lanka, Miami and South Florida. So what do you think growing up in Miami? Is it warm and with 2 seasons like wet season and dry season, or do you get any 4 seasons like winter, autumn as well? I would say it's more like the 2 seasons. There's definitely that dry and then the rainy season. Okay. My mom has a joke where she says it's warm, then it's more warm, very humid, Okay. then it's hot, and then damn hot. Okay. Right. Okay. So it's pretty all- much just hot or rain. Okay. So those are the kind of weather growing up there. It's very Right. hot. Okay. The summer can be blistering, and Yeah. then when we have that kind of concrete, right, the cement in Yeah. the cities, Yeah. it just makes the heat more concentrated. So That's it kind of just, Yeah. even your car, I think we've talked about it before, Yeah, where when you yeah. go in the car and you're not prepared with the seatbelt, it'll Yeah. burn you from how hot it's been. Oh, seatbelt buckle will Yeah. burn you. Okay. Yeah, from the metal, just from the sun. Oh, right. So it's Right. yeah, So do you think very similar. these days that where the cricket match will be played these days? I mean, this coming Tuesday, one cricket match, Sri Lanka versus Right. Nepal, Yeah. and there will be other matches later on. Yes. So for the spectators, do you think they will have a hard time? With how hot it's been lately, yeah. Okay. I think there's even been heat warnings lately in Miami. Okay. So, Right. but if it's very similar to Miami, the weather in Sri Lanka, so Yeah. they might. Okay. think, They may be oh, used to, right? they might be Okay. used to it. Yeah. Yeah. Parts of Sri Lanka is as warm as Miami. So some people might be used to it, others might not. Yeah. So
it all depends, but I think it's very similar in that Okay, sense for right. sure. Okay, Yeah. thank you very much for that insight. Yeah, no worries. Right, thank you. එතකොට මුළු ෆ්ලොරිඩා වලම ගත්තාම දේශගුණය අර්ධ නිවර්තන දේශගුණයක් කියලා තමයි කියන්නේ. ඇමරිකාව ඇතුළෙත් ඒ වගේම එයින් පිටත ෆ්ලොරිඩා ප්‍රසිද්ධ උණුසුම් ඒ වගේම හැමදාම හිරු එළිය තියෙන ප්‍රාන්තයක් හැටියට. ඉතින් ඔය හිරු එළියයි උණුසුමයි හින්දා ෆ්ලොරිඩා වලට අන්වර්ථ නාමයක් හැටියට කියන්නේ සන්ෂයින් ස්ටේට් කියලා. ඒක නිසා සංචාරකයන්ට බොහොම ප්‍රියජනක තැනක්. දේශීය සංචාරකයන්ටත් එහෙමයි, විදේශීය සංචාරකයන්ටත් එහෙමයි. ඒ වගේම ඇමරිකාවේ උතුරු පැත්තේ තියෙන ප්‍රාන්තවල ඉඳලා කියන්නේ වඩා සීතල ප්‍රාන්ත ඒවායේ ඉඳලා රස්සාවෙන් විශ්‍රාම ගන්න අය විශ්‍රාම ගත්තට පස්සේ ජීවත් වෙන්න තෝරගන්න ප්‍රාන්තයක් තමයි ෆ්ලොරිඩා කියන්නේ. ඒකට සංචාරකයන්ට වගේම විශ්‍රාමිකයන්ට ප්‍රසිද්ධ තැනක්. වැහි කාලයයි වියලි කාලයයි ලංකාවේ වගේ තමයි. එතකොට ෆ්ලොරිඩා වල දකුණු ප්‍රදේශයේ ඔය වගේ වුණත් උතුරට යනකොට රස්නේ ක්‍රමයෙන් අඩු වෙලා ටිකක් විතර අර සමශීතෝෂ්ණ කියන දේශගුණයට කිට්ටු වෙනවා. අර ඍතු හතරක් තියෙනවා කියන එක ටිකක් පේන්න පටන් ගන්නවා. හිම වැටෙන්නේ එහෙම නෑ. අවුරුදු ගානකට සැරයක් කොහේ හරි තැනක හිම වැටෙන්න පුළුවන්. නමුත් යම් තරමක් දුරට වින්ටර් එකේදී සීතල වෙනවා. හැබැයි සාමාන්‍යයෙන් උණුසුම්. ඉතින් ඔය උණුසුම, හිරු එළිය, ඇට්ලන්ටික් සාගර වෙරළ වගේ දේවල් වගේම තවත් බොහොම දේවල් හින්දා සංචාරකයෝ ෆ්ලොරිඩා වලට සෑහෙන එනවා. විශේෂිතම සංචාරක ආකර්ෂණයන් ගත්තාම ස්වාභාවික ආකර්ෂණයන් වගේම මිනිස්සු හදපු දේවලුත් තියෙනවා එහෙම ප්‍රසිද්ධ සංචාරක ආකර්ෂණයන්. අපි ඒ කීපයක් මොනවද කියලා බලමු. එතකොට මේ ෆ්ලොරිඩා වල තියෙන විශේෂම සංචාරක ආකර්ෂණයක් තමයි කෙනඩි අභ්‍යවකාශ මධ්‍යස්ථානය. අපි මේ ගැන වෙනම වීඩියෝ එකකින් වැඩි විස්තර කතා කරමු. මේ කෙනඩි අභ්‍යවකාශ මධ්‍යස්ථානයේ තියෙන කැනවරල් තුඩුව කියන තැනින් තමයි මිනිසා හඳට ගියේ. ඒ වගේම අද ඉලොන් මස්ක්ගේ සමහර රොකට්ස් යවන්නේත් එතනින්. ඒකට ෆ්ලොරිඩා වල තියෙන තව සංචාරක ආකර්ෂණයන් දෙකක් තමයි ඩිස්නි වර්ල්ඩ් කියන තීම් පාක් එකත් යුනිවර්සල් ස්ටුඩියෝස් කියන තීම් පාක් එකත්. මේවා ළමයි අතරේ හරිම ජනප්‍රියයි. ඒකට පරිසර සංචාරය ප්‍රිය කරන අයට ගොඩක් තැන් තියෙනවා යන්න. We've seen a lot of wildlife. Right? We got the dolphin show going on right now. So. ඒන් විශේෂම එකක් තමයි එවර්ග්ලේඩ්ස් නැෂනල් පාක් එක. මේක ඇමරිකන් ඇලිගේටර් කියන කිඹුලන්ගේ රජ දහන. එතකොට මේ යෝධ නැෂනල් පාක් එක ගැන අපි වීඩියෝස් ගණනාවක්මත් කරලා තියෙනවා. පරිසර සංචාරය කැමති අයට වගේම අනිත් ඕනිම කෙනෙකුටත් වැදගත් වෙන තව එක විශේෂ ආකර්ෂණයක් තමයි හරියට නිකන් වීදුරුවක් වගේ පැහැදිලි නිල් දිය උල්පත්. මුළු පතුල දක්වා පේන හොඳටම පැහැදිලි වතුර තියෙන්නේ. එක දවසකට ගැලුම් මිලියන ගාණක් පිට වෙන යෝධ උල්පත් ඒවා. එතකොට ඒ වයින් නිකන් ගංගවල් වගේ වතුර ගලාගෙන යන්නේ. හරිම ලස්සනයි. ඒ වගේම ඔය සීත කාලෙදී ඉඳලා හිටලා එන හොඳටම සීත දවසක මුහුදුර 100 ගණන් රංචු ගහනවා ඒ නිල් දිය උල්පත් වලට. එහෙම වෙන දවසට ඒක බලන්න මිනිස්සු වැල්ල නොකැඩී යනවා. ඒක තවත් ලොකු සංචාරක ආකර්ෂණයක්. එතකොට ඔය වගේ පාක්ස් වලදී එහෙම ෆ්ලොරිඩා වලදී දකින්න පුළුවන් ලොකු සත්තු හැටියට ගත්තොත් ඉන්නේ ඔය එලිගේටර්ස්ලා කියලා කියන ඔය කිඹුල් පවුලේ සමාජිකයා. ඊළඟට සිංහ පවුලේ කෙනෙක් ඉන්නවා ෆ්ලොරිඩා පැන්තර් කියලා. එයා ඇත්තටම ෆ්ලොරිඩා වලට ආවේනික කෙනෙක්. කළු වලහා ඉන්නවා. ඊළඟට ඔය මුහුදුරු ඉන්නවා. ඒගොල්ලොත් සෑහෙන ලොකු අය. බෝල්ඩ් ඊගල් කියන සෑහෙන ලොකු රාජාලියා ඉන්නවා. ආක්‍රමණික සර්පයෙක් විදිහට ආපු පිඹුර එයත් ඉන්නවා. වයිට් ටේල් ඩියර් කියන මුව වර්ගයේ ඉන්නවා. ඒ වගේම නිකන් එක තැනක දෙකක වල අශ්වයෝ බොහොම දුර්ලභව තමයි ඒගොල්ලෝ ඉන්නේ. ලොකු සත්තු හැටියට ගත්තොත් ඔහොම කට්ටියක් තමයි ඉන්නේ. තවත් එක දෙයකට ෆ්ලොරිඩා හරිම ප්‍රසිද්ධයි ලෝකෙ පුරාම. ඒ තමයි සුලිසුලන්. සුලිසුලන් දෙකක් මේ පැත්තට එමින් තියෙනවා. ඒවයේ බලපෑම තමයි මම හිතන්නේ මේ හැම අවුරුද්දෙම ජූනි මාසේ ඉඳලා ඔක්තෝබර් විතර වෙනකන් ෆ්ලොරිඩා වල සුලිසුලන් සමය. සුලිසුලන් 10ක් 15ක් හැම අවුරුද්දෙම ෆ්ලොරිඩා අවට ඇති වෙනවා. සමහර ඒවා කෙලින්ම ෆ්ලොරිඩා වලට කඩා වදිනවා. ඒ හැම අවුරුද්දෙම මිනිස්සු සුලිසුලන් වලට ලෑස්ති වෙනවා. දැන් අපේ මැච් එක තියෙන්නේ ওই සුලිසුලන් සමය පටන් ගන්න ඔන්න මෙන්න තියලා. හැබැයි ඊට පස්සේ තියෙන ටූර්නමන්ට් එකේ අනික් මැචස් සමහර ඒවා සුලිසුලන් සමයේ මුල් හරියට වැටෙන්න පුළුවන්. ඒ වුණාට මෙහෙම දෙයක් තියෙනවා. ඔය සුලිසුලන් සීසන් එකේ මුල් කාලෙදී එහෙම ලොකු සුලිසුලන් එන්නේ නැහැ සාමාන්‍යයෙන්. හැබැයි අර ලොකු වැහිකුණාටු එන්න පුළුවන්. දැන් මැච් එක දවසටත් ඇත්තටම ඒ සතියේ දවස් ගාණක් ඒ හරියේ ලොකුවට වැහිකුණාටු තියනවා කියලා තමයි තියෙන්නේ. ඉතින් ඔන්නම වැහිකුණාටුවකට පස්සේ ෆ්ලොරිඩා වල හුඟක් මුහුදු වෙරළවල් වල තව විශේෂ දෙයක් සිද්ධ වෙනවා. ඒ තමයි බොහොම ලේසියෙන් පොසිල හොයාගන්න.
found some fish. මෝර දත් තමයි වැඩිපුරම හම්බ වෙන්නේ මේ මෙහෙම පොසිල හැටියට. ඒ කියන්නේ පොසිල මෝර දත්. ඒවා සුදු පාට නෑ, කළු පාටයි. සාමාන්‍ය මෝර දත් විතරක් නෙමෙයි. අර බොහොම ඉස්සර කාලේ ඉඳලා වඳ වෙලා ගිය මෝරෙක් ඉන්නවනේ මෙගලඩොන් කියලා යෝධ මෝරෙක්. එයාගේ දත් පවා හම්බ වෙනවා සමහර මුහුදු වෙරළවල් වල. මහා යෝධ පොසිල. ඒ දතක් නිකන් මගේ අතක් විතර ඇති. පොසිල හොයන්න ෆ්ලොරිඩා ෆේමස් තැනක්. ඉතින් ඔන්න ඔය විදිහේ තැනක් තමයි ෆ්ලොරිඩා කියන්නේ. දැන් මේ T20 World Cup එකත් එක්ක ඇමරිකාවේ ක්‍රිකට් සෑහෙන උඩට එයි. ඒගොල්ලන් දැනටම ප්ලෑන් කරලා තියෙනවා IPL වගේ ලොකු ලීග් ටෝර්නමන්ට් එකකුත් කරන්න. යම් අවස්ථාවකදී ඔයත් එන්න ඉඩ තියෙනවා ක්‍රිකට් මැච් එකක් බලන්න. එහම આવොත් ෆ්ලොරිඩා වල සංචාරය කරන්න chance එකක් ගන්න බලන්න. ආවෙ නැතත් මේ මැචස් ප්ලේ කරන තැන් ගැන යම් අවබෝධයක් අරගෙන හිටියාම මැච් එක එන්ජොයි කරන්න පහසුවක් කියලා තමයි අපිට තේරෙන්නේ. ඉතින් මේ වීඩියෝ එක ප්‍රයෝජනවත් කියලා ඔයාලට හිතුණා නම් ඒ ගැන කමෙන්ට්ස් වලින් අපිට කියන්න. ලයික් එකක් දාන්න. යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. ඒ වගේම ඔයා තාම අපි subscribe කරලා නැත්නම් subscribe කරන්න. එහෙමනම් බොහොම ස්තුතියි බැලුවට. ආයෙ දවසක හම්බෙමු.